Hi guys, Bunny Bound. අපි මේ පාර අලුත් වැඩක් කරන්න යන්නේ. ඒ වැඩෙත් අරගෙන ඔයාලා ගාවට එන්න හදන්නේ. මේ තමයි කොලැබොරේෂන් එක. මේ කොලැබොරේෂන් එක අපි කරන්නේ අන්ඩර්ග්‍රවුන්ඩ් රැප් ආටිස්ට් කෙනෙක් එක්ක. ඉතින් එයාව තෝරගන්න හේතුව තමයි එයාගේ තියෙන රියල් ටැලන්ට් එක සහ එයාගේ තියෙන ඔරිජිනල් සවුන්ඩ් එක එතකොට එයාගේ තියෙන අන්ඩර්ග්‍රවුන්ඩ් කල්චර් එකට තියෙන ලොයල්ටි එක එතකොට එයා ෆේක් ට්‍රෙන්ඩ්ස් ෆලෝ කරන්නේ නැතුව එයාගේ තියෙන ඔතෙන්ටික් වයිබ් එක තමයි අපි එයාව තෝරගන්න හේතුව. මේ වෙන කවුරුත් නෙමෙයි, මේ තමයි ෆීක්. යෝ මොකද වෙන්නේ කට්ටිය? මං ෆීක්. දන්නවත් ඇති, නොදන්න අය දැනගන්න. අපි මේ වෙනකොට කොලැබොරේෂන් එකක් කරන් යනවා. කොලැබොරේෂන් කියන්නේ ලංකාවට අලුත් දෙයක්. ඒ ලංකාවට අලුත් දේවල් තමයි අපි හැමදාම කරන්නේ. අපි මේ වෙනකොට නෙක්ස්ට් ලෙවල් විදියට වැඩක් කරගෙන යනවා. මියුසික් වීඩියෝ එකක්, ඔඩියෝ එකක් ඔයගොල්ලන්ට ලස්සන විදියට අහන්න දෙන්න. ඩාර්ක් වයිබ් එකකින් අපි එනවා ඔයගොල්ලන් එක්ක සෙට් වෙන්න. ඔයගොල්ලනුත් බනි බ්‍රවුන් ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකත් එක්ක සෙට් වෙලා ඉන්නේ. මෙයත් එක්ක තමයි මේ පාර බනි බවුන්ස් අපි කොලැබොරේෂන් එක කරන්න යන්නේ. මතක තියාගන්න මේ බනි බවුන්ස් අපි මේ කරන හතරවෙනි කොලැබොරේෂන් එක. මේ කොලැබොරේෂන් එකත් එක්ක ඔයාලට අලුත්ම අලුත් මියුසික් වීඩියෝ එකක්, අලුත්ම අලුත් ඔඩියෝ රිලීස් එකක් ඒ වගේම තමයි ඇල්බම් ආර්ට් වර්ක් කලෙක්ෂන් එකක් වගේම location visuals and shot pieces එකක් අපි ඔයාලට ලබා දෙනවා. ඒ වගේම තමයි මේ හැම දෙයක්ම දැන් මේ වෙනකොටත් ඕල්මෝස්ට් ෆිනිෂින් ලයින් අප් එකේ තියෙන්නේ. යෝ ඉතින් මේ තියෙන ටී-ෂර්ට් එක හොඳ මැටීරියල් එකක්, කම්ෆර්ටබල් විදියට අඳින්න පුළුවන් අපිට. අපි මේ වෙනකොට කතා කරගෙන යනවා ඔයගොල්ලන් අහලා ඇති තදපේලි සින්දුව. මගේ කීෆගේ තදපේලි සින්දුව. ඒකේ ෆීක්ගේ වර්ස් එක ඒ කියන්නේ මගේ වර්ස් එක කියලා ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් එක ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට දිනා ගන්න පුළුවන්. එතකොට ඒකට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ සෝෂල් මීඩියා වල ඔයගොල්ලන්ගේ චැනල්, ඒ කියන්නේ TikTok, Facebook, Instagram, YouTube මේ හැම එකේම ඔයගොල්ලන්ට තදපේලි එකේ මගේ වර්ස් එක කියලා අප්ලෝඩ් කරන්න පුළුවන් මාව මෙන්ෂන් කරලා. එතකොට මම ඒක කියන හොඳම කෙනාව බලලා මම මේ ටී-ෂර්ට් එක ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට දෙනවා ඔයගොල්ලන්ට. කිසිම ඩෙලිවරි චාර්ජ් එකක්වත් නැතුව මම ෆ්‍රී එවනවා ඕනම තැනකට, ලංකාවේ ලෝකයේ ඕනම තැනකට එවනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ තදපේලි එකේ වර්ස් එක කියලා මාව මෙන්ෂන් කරලා දාන්න සහ මම මේක යටින් දාන්නම් මේගොල්ලන්ගේ වෙබ්සයිට් වල මේක ඔයගොල්ලන් ටී-ෂර්ට් එක බයි කරන්න පුළුවන් විදිය. එතකොට තව දෙයක් තියෙනවා. මේ ටී-ෂර්ට් එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ග්‍රීන් වලින් ගහලා තියෙන්නේ ෆීක් කියලා. මේ ටී-ෂර්ට් එක බයි කරන හැම එක්කෙනාටම 10%ක ඩිස්කවුන්ට් එකක්. ෆීක් කියන කෝඩ් එක යූස් කරාම 10%ක ඩිස්කවුන්ට් එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මේක තමයි කොලැබොරේෂන් එක. කොලැබොරේෂන් කියන්නේ අපි මේකත් එක්ක තව හොඳ අවුට්පුට් එකක් දෙන්න ඔයගොල්ලන්ට සූදානමින් ඉන්නවා. මියුසික් වීඩියෝ එකක්, ඩාර්ක් සීන් එකට එන මියුසික් වීඩියෝ එකක්. ඇත්තටම ලංකාවට අලුත් දෙයක්, ලංකාවේ තාම කවුරුත් කරලා නැති දෙයක්. අලුත් දේවල් හැමදාම කරනවා වගේම මේකත් ඉතාමත් අලුත් දෙයක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සෙට් වෙලා ඉන්න ෆීක් එක්ක සහ බනි බ්‍රවුන් ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකත් එක්ක අපි ඒගොල්ලන්ගේ වෙබ්සයිට්, ඒගොල්ලන්ගේ චැනල්ස් ඔක්කොම යටින් මෙන්ෂන් කරන්න. ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන් ටී-ෂර්ට් එක වගේම ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට දිනා ගන්න පුළුවන්. මේක මං දෙනවා මතක් කරලා තදපේලි එකේ මගේ වර්ස් එක කියලා දාන්න මම මෙන්ෂන් කරලා. ඒකෙන්ම සෙට් වෙන්න ෆීක් යූසර්. හායි හැමෝටම බනි බවුන්ඩ් ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකත් එක්ක කරන පළවෙනි ෂූට් එක අද. ඇත්තටම මට මේකට කතා කරද්දී අයිඩියා එකක් තිබ්බේ නැහැ. ඒ කියන්නේ මේක අලුත් කන්සෙප්ට් එකක්. අන්ඩර්ග්‍රවුන්ඩ් ආටිස්ට් කෙනෙක් එක්ක කොලැබොරේට් කරපු පළවෙනි වතාව මේ. ඉතින් මේකේ මේන් ආටිස්ට් විදිහට ඉන්නේ පීක්. එයත් එක්ක මේ වැඩේ කරන්න හම්බුනේ ඇත්තටම මම පළවෙනි වතාවට තමයි මෙහෙම ආටිස්ට් කෙනෙක් එක්ක මේ වගේ වැඩක් කරේ. මං දිගටම බලාපොරොත්තු වෙනවා මේ බ්‍රෑන්ඩ් එකත් එක්ක වැඩ කරගෙන යන්න ඉතින්. ඉතින් අන්ඩර්ග්‍රවුන්ඩ් කල්චර් වයිබ් එකට සපෝට් කරන ඔයාට මේක අලුත්ම අලුත් ප්‍රොජෙක්ට් එකක් වෙයි. එකතු වෙන්න අපිත් එක්ක. බනි බවුන්ස් ඔයාලත් එක්ක. The brain.